රජයේ සහල් සහනාධාර වැඩසටහන යටතේ දෙවන අදියර මගිනුයි කලුතර ප්‍රාදේශීය ලේකම් කොට්ටාෂයේ අඩු ආදායම් ලාභීන්ට සහල් ලබා දීම සිදු කෙරුණේ. ඊට වැය කර ඇති මුදල රුපියල් ලක්ෂ 640ක් සහල් බෙදා දීම කලුතර ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේදී සිදු කෙරුණා. ඊට පාර්ලිමේන්තු මන්ත්‍රී රෝහිත අබේගුණවර්ධන මහතා ඇතුළු පිරිසක් සහභාගී වුණා. එදා මේ සහනාධාරය ලබා දුන්නේ සහල් කිලෝ 10ක්. දෙවනි අදියර හැටියට අපි අද තව හාල් කිලෝ 10ක් ලබා දුන්නා. සහනාධාරය ලබා දෙන්න රජය කලුතරට විතරක් වියදම් කරන මුදල රුපියල් ලක්ෂ 640ක් වියදම් කරනවා. මුළු ලංකාවම ගත්තොත් එහෙම විශාල මුදල් ප්‍රමාණයක් මේ වෙනුවෙන් රජය වැය කරනවා. මේ වෙලාවේ අපි හැමෝටම අමාරු. එක පැත්තකින් මේ කාලගුණයේ තත්ත්වය. රටේ සංවර්ධනයේ ක්‍රියාත්මක වෙනවා. ඒ අතරතුරේ අඩු ආදායම් ලබන ඔබ සියලු දෙනාට ආර්ථික වශයෙන් ඔබට ජීවත් වෙන්න අවශ්‍ය සහනාධාරය රජයක් හැටියට ලබා දෙන්න කටයුතු කරනවා.